සුබ දවසක්. අද ඔයාට ඔප්ෂන්ස් තුනක් තියෙනවා. කැමති ඔප්ෂන් එකක් තෝරගන්න පුළුවන්. පළවෙනි ඔප්ෂන් එක විදිහට අද ඔයා ඉස්සෙල්ලාම එන්න ඕන Google එකට. Google එකට ඇවිල්ලා ඉස්සෙල්ලාම සර්ච් කරන්න ඕන what is the most popular sport in USA. USA වල popular sport එක ඔයා හොයාගන්න ඕන. මෙන්න තියෙනවා survey එක data. මේ survey එක කරලා තියෙන්නේ අගෝස්තු වල 2023 2024 ජනවාරි වල තමයි survey එකේ result එක publish කරලා තියෙන්නේ. ඒ රිසල්ට් එකත් එක්කන් වැඩිපුරම කැමති USA based ෆුට්බෝල් වලට. ෆුට්බෝල් වලට කැමති නම් ඔයා ඊට පස්සේ එන්න ඕන Instagram එකට. Instagram එකට ඇවිල්ලා පළවෙනි Instagram account එක විදිහට මේ Instagram account එක open කරන්න ඕන. දෙවෙනි එක විදිහට මේක open කරගන්න ඕන. තුන්වෙනි එක විදිහට මේක open කරගන්න ඕන. හතරවෙනි එක විදිහට මේක open කරගන්න ඕන. පස්වෙනි එක විදිහට මේක open කරගන්න ඕන. හයවෙනි එක විදිහට මේක open කරගන්න ඕන. ඒ වගේම තමයි හත්වෙනි Instagram account එක මෙන්න මේ Instagram account 6 open කරාට පස්සේ මේ Instagram account start කරපු date ටික ඔක්කොම බලන්න ඕන. මේ Instagram එක උඩ click කරාට පස්සේ මේ Instagram account එක 2012 start කරලා තියෙනවා. ඒ වගේම තමයි මේ Instagram account එක 2011 start කරලා තියෙනවා. මේ Instagram account එක ඒකත් 2013 start කරලා තියෙනවා. සරලවම කිව්වොතින් මෙන්න මේ Instagram account 6ම 2012 2013 අවුරුදු වල තමයි start කරලා තියෙන්නේ. මේ වෙද්දින් අවුරුදු 10කට එහා පරණ Instagram account 6ක් තමයි මේ Instagram account 6. ඒ වගේම තමයි මේ Instagram account වලට ඇවිල්ලා මේ Instagram account වල reel section එකට ඔයා එන්න ඕන. reel section එකට ඇවිල්ලා ඒ reel section එකේ මොනවාද දාලා තියෙන්නේ කියන දේ ඔයා බලන්න ඕන. දාලා තියෙන දේ බලුවට පස්සේ ඔයාට identify කරගන්න පුළුවන් වේවි මේ Instagram account 6ම මිලියන ගානක followers ලා available. ඒ මිලියන ගානක followers ලා available මේ Instagram account වල මෙයාලගේ content නෙමෙයි මෙයාලා post කරන්නේ. ඇවිල්ලා බලන්න හැම content එකක්ම වෙන කෙනෙකුගෙන් අරගෙන ඒකට credit එක දීලා තමයි මෙයාලා මේ විදිහට මෙයාලගේ Instagram account වල ලොකු followers ලා ප්‍රමාණයක් මේ අවුරුදු 10කට එහා මේ Instagram account කරලා earn කරලා තියෙන. එහෙම නැත්නම් generate කරලා තියෙන්නේ. generate කරනවා. ඒ වගේම මේ Instagram account 6ම මම කිව්වා අවුරුදු 10කට එහා පරණයි. අවුරුදු 10ක් Instagram account එකක් කරන්නේ ඔළුවේ මොන හරි අමාරුවක් තියෙනවටද? එහෙම නැත්නම් මං හැමදාම කියන දෙයක්. Instagram account එකක් කළොත් ඔයාලා ඕනම කෙනෙකුට Instagram account එකේ genuine followers ලා 10000 පෙන්නට පස්සේ ඔයාලා ඕනම කෙනෙකුට Instagram account එකක් ඇතුලේ earn කරන්න පුළුවන්. earn කරන process එක මං ඔයාලට කියලා දෙනවා. process එක කියලා දෙනවා වගේම ඊට පස්සේ ඔයා යන්න ඕනේ SL online bro academy channel එකට. SL online bro academy channel එකේ මම දවස් 4කට කලින් කළ මෙන්න මේ වීඩියෝ එක ඔයා ගිහිල්ලා බලන්න ඕන. වීඩියෝ එක බලලා නැවත ඔයා එන්න ඕන මෙන්න මේ Instagram account එකට. මේ Instagram account එකේ මම මේ කතා කළ concept එක genuine විදිහටම practice කරලා තියෙනවා. එන්න ඇවිල්ලා බලන්න bio එකේ තියෙනවා link එකක්. ඒ bio එකේ තියෙන link එක උඩ click කරාට පස්සේ store එකට තමයි redirect වෙන්නේ. ඒ store එකේ identify කරගන්න පුළුවන් මෙන්න මේ විදිහේ apparel business එක, print on demand business එක. print on demand කියන concept එක තමයි මම මෙතනදී කතා කරේ. ඒ concept එක එක්කන් ඔයාගේ store එක Printify එකේ ඔයා අද start කරන්න ඕන. අද start කරලා මෙන්න මේ ෆුට්බෝල් වලට USA base කට්ටිය කැමති නම් ෆුට්බෝල් වලට related වෙන විදිහේ team page එකක් අද ඔයා start කරන්න ඕන. team page එකක් වෙන්න පුළුවන් Instagram account එකක්. අද ඔයා start කරලා ඔයාගේ followers ලා 10000 සීමාව පැන්නාගෙන් පස්සේ එදා ඉඳන් ඔයා සල්ලි හොයන්න පටන් ගන්නේ. පළවෙනි recommendation එක, පළවෙනි option එක. තාමත් ඔයාගේ Instagram account එක start කරලා නැත්නම් sport වලට related වෙන Instagram account එකක් start කරනවා නම් මෙන්න තියෙනවා USA base කට්ටිය කැමති පිළිවෙල. මෙන්න මේ කැමති පිළිවෙලත් එක්කන් ගිහිල්ලා වෙන කට්ටියන්ගේ content අරගෙන credit එක pass කළා. ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ team page එක start කරන්න. team page එක start කළා එක option එකක් තමයි monetization process එකේ මම මෙන්න මේ වීඩියෝ එකේ කියලා දීලා තියෙන්නේ. ඒ වීඩියෝ එකේ ඒ process එක follow කරලා ඔයාගේ apparel store එක totally Printify එකේ open කරලා ඒ store එක ඔයාට Instagram account එකට ගේන්න පුළුවන් වුණොතින් ඔයාගේ team page එක හරහා ලස්සන income එකක් ඔයාගේ මෙන්න මේ store එක ඇතුලේ generate කරන්න පුළුවන් baby. තෝරගන්න පුළුවන් පළවෙනි option එක. කරන්න ඕන අද එකම දේ. වෙන මුකුත් කරන්න ඕනේ නැහැ. මෙන්න මේ වීඩියෝ එක බැලුවා. මේ වීඩියෝ එක බලලා store එකක් open කරා. ඒ store එකත් එක්කන් එහෙම නැත්නම් ඒ store එකට
රිලේටඩ් වෙන විදිහේ තීම් පේජ් එක අද ඔයා ස්ටාර්ට් කරන්න ඕන. තීම් පේජ් එක ස්ටාර්ට් කළොතින් ඔයාලා ඕනම කෙනෙකුට ඕන තරම් සල්ලි හොයන්න පුළුවන්. ෆලෝවර්ස්ලා 10000 පැන්නට පස්සේ 10000 පැනලා සල්ලි හොයන්න බැරි වුණොතින් ඒකේ රෙස්පොන්සිබිලිටි එක SL online bro විදිහට මම ගන්න ලැහැත්ති. පළවෙනි ඔප්ෂන් එක අනිවාර්යෙන් අද ඔයා ස්ටාර්ට් කරන්න ඕන ඔයාගේම තීම් පේජ් එකක්. තීම් පේජ් එකක් ස්ටාර්ට් කරන්න යන process එක ඇතුලේ ඔයා ස්පෝර්ට් කියන කැටගරියට කැමති නැත්නම් ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට මම කැටගරිස් ලොකු ප්‍රමාණයක තීම් පේජස් ස්ටාර්ට් කරන්න ඕන බන්ඩල් ටික දීලා තියෙනවා. පෙට් වෙන්න පුළුවන්, වර්ක්අවුට් වෙන්න පුළුවන්, ලක්සරි වෙන්න පුළුවන්. මෙන්න මේ කැටගරිස් වලට ඔයා කැමති නම් මෙන්න මේ වගේ කැටගරියක් ඇතුලේ හරි ඔයාගේ Instagram account එක ස්ටාර්ට් කළොතින් මෙන්න මේ concept එක ඇතුලේ ඔයාලා ඕනම කෙනෙකුට ඔයාගේ Instagram account එක monetize කරන්න පුළුවන්. එතකොට ඔයාලා ඕන කෙනෙක් ඉන්නවා නම් මෙන්න මෙතන තියෙනවා reel bundle set එක. මේ reel bundle set එක අරගෙන ඔයාට පුළුවන් ඔයාගේ Instagram theme page එක අද ස්ටාර්ට් කරන්න. ඒ පළවෙනි option එකනේ. පළවෙනි option එක ඒක වෙද්දී ඔයා දෙවෙනියට එන්න ඕන Pinterest එකට. Pinterest එකට එන්න Pinterest එකට ඇවිල්ලා account එකක් නැත්නම් Pinterest එකේ account එකක් හදාගන්න. account එකක් හදාගන්න ඊට පස්සේ යන්න මෙන්න මේකේ trending section එකට. trending section එකට ගියාට පස්සේ මේ බෙද්දීන් Pinterest එකේ තියෙන trend එක මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තියෙන කැමති trending term එකක් එහෙම නැත්නම් keyword එකක් ඔයාට මේ වැඩේට තෝරගන්න පුළුවන්. හැබැයි නමුත් මම Pinterest එකේ trending section එකේ search කරනවා එක keyword එකක්. ඒ keyword එක මොකද්ද? outfit ideas. ඔයා search කරන්න ඒක search කරන්න ලොකු reason එකක් තියෙනවා. search කරන්න reason එකක් තියෙනවා. ඔයාට ඕනේ නම් මෙන්න මේ outfit ideas කියන Pinterest එකේ trending section එකේ search කරන්න පුළුවන්. නැත්තම් මේ විදිහට තියෙන මේ වගේ trend එකක් use කරන්න පුළුවන්. anyway මම මේ time එකේදී මේ term එක තමයි තෝරගන්නේ. මේ term එක තෝරගන්නවා. මේ term එක තෝරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති ඉස්සරහට මෙන්න මේ outfit ideas වලට trend එකක් විතරයි තියෙන්නේ. reason එක මොකද්ද? Christmas එක එනවා, New Year එක එනවා. ඒ reason එක මත outfit වලට consistency trend එකක් විතරයි ඊළඟ මාස දෙක තුනේම තියෙන්නේ. ඒ නිසා මෙන්න මේ outfit ideas කියන keyword එක අරගෙන මම එනවා Pinterest එකේ ඇවිල්ලා search කරනවා. outfit idea කියලා search කරාට පස්සේ මේ විදිහට ඕන තරම් pin එනවනේ. ඕන තරම් pin එනවා. මේකේ ආව පළවෙනි pin එක මම click කරනවා. පළවෙනි pin එක උඩ click කරාට පස්සේ redirect වෙනවා මෙතනට. මෙන්න මෙතන තියෙනවා 30+ winter outfit idea. winter එකනේ මේ දවස්වල සීත කාලේ. right? මෙන්න මේ winter outfit ideas කියලා මෙන්න මේ විදිහට 30ට වැඩි තියෙනවා කියලා මේකේ තියෙනවා. බලන්න. මේ article එක බලන්න. මෙන්න තියෙනවා article එක. article එක තියෙනවා වගේම මේ හැම article එකකම මෙන්න තියෙනවා product එක. ඒ product එක ගන්න ඕන link එක දාලා තියෙනවා. ඒ link එක උඩ click කරාට පස්සේ ඒ product එක ගන්න ඕන place එකට redirect වෙනවා. එතකොට මේ article එකේ දිගටම මේ දේ තමයි කරලා තියෙන්නේ. දිගට මේ දේ කරනවානේ. right. දිගට මේ දේ කරනවා වගේම මේ විදිහට search කරාට පස්සේ ආව පළවෙනි එක තමයි මම මෙන්න මේ විදිහට open කරේ. ඊට පස්සේ තියෙන දෙවෙනි එකත් මම open කරන්නම්කෝ. දෙවෙනි එක open කරාට පස්සේ මෙතනට redirect වෙනවා. මෙන්න මෙතන තියෙනවා 34 ideas what to wear on college tour. හරි tour එකක් යද්දී ideas 34ක් තියෙනවා. ideas 34 මොනවද කියන දේ බලනවා. මොනවද කියන දේ බැලුවට පස්සේ මෙන්න තියෙනවා පළවෙනි idea එක. පළවෙනි idea එක මෙන්න පළවෙනි idea එක. එහෙම නැත්නම් ඒ outfit එක ගන්න ඕන place එක මෙන්න තියෙනවා. right. මෙන්න තියෙනවා ඒ process එක මේ article එක ඇතුලේ ඒ විදිහටම practice කරලා තියෙනවා. ඒ වගේම තමයි මේන හැම result එකම ඔය process එක 100% මේ කට්ටිය practice කරනවා. සරලවම කිව්වොත් affiliate marketing කියන subject එකයි outfit කියන subject එකයි ඔයා හරියට ඇඳගත්තොත් ඔයාගේ blog එක ඇතුලේ ad revenue එක ඒ වගේම affiliate income එක ලොකුවටම earn කරන්න පුළුවන් category එකක් තමයි මෙන්න මේ outfit. ඇයි මේ outfit වලට එච්චර demand එකක් තියෙන්නේ? එනවා Google එකට. Google එකට ඇවිල්ලා මම search කරනවා outfit idea. outfit ideas කියලා search කරාට පස්සේ උඩම ඉන්නේ කොහෙද? උඩම තියෙන Pinterest එක. උඩම Pinterest එක තියෙන reason එක මොකද්ද? reason එක තමයි මේ තියෙන්නේ. Pinterest එකේ demography එක. ඒ කියන්නේ Pinterest එකේ වැඩිපුරම ඉන්නේ කවුද? වැඩිපුරම ඉන්නේ female අය. වැඩිපුරම female අය. එහෙම නැත්නම් fashion වලට කැමති, ඇඳුම් වලට කැමති. ඇඳුම් වලට කැමති reason එක මත Pinterest එක ඇතුලේ මේකට high demand එකක් තියෙනවා. high demand keyword එක අපි තෝරගත්තොත් අපිට මේ දේ කරන්න බැරිද? අපිට මේ දේ කරන්න පුළුවන්. දෙවෙනි recommendation එක ප්‍රශ්න තියෙන ඕනම කෙනෙකුට මගෙන් අහන්න පුළුවන්. තාමත් ඔයාගේ blog එක start කරලා නැත්නම් outfit කියන concept එකත් එක්කන් ඔයාගේ blog එක start කරලා ඔයාගේ blog එක Pinterest එකට ගෙනාවොත් Pinterest එකේ 1 billion traffic එකක් තියෙනවා. 1 billion traffic එක ඔයාලට capture කරන්න පුළුවන් වුණොත් පොඩි ගාණක්. ලොකු ගණන් වලින් capture කරන්න ඕනේ නැහැ. මම කියලා තියෙන දවස්
දවසට ඔයාගේ බ්ලොග් එකට ඔයා 500ක් විසිටර්ස්ලා ගෙන්නන්න USA බේස් 500යි ලොකු ගණන් ඕනේ නෑ 500ක් ගෙන්න ගන්න. ඔයා මාසේ අවසාන වෙද්දින් ඩොලර් 2000කට වැඩි earn කරේ නැත්නම් ඒක මට කියන්න හැබැයි ඔයා ගෙන්නන්න ඕන USA base traffic එක. USA base traffic එක ගෙන්නන්න තාමත් ඔයාගේ බ්ලොග් එක ස්ටාර්ට් කරලා නැත්නම් මගේ දෙවෙනි රෙකමෙන්ඩේෂන් එක නැත්තම් දෙවෙනි ඔප්ෂන් එක අනිවාර්යෙන් ඔයාගේ බ්ලොග් එක අද ස්ටාර්ට් කරන්න ඕන රයිට්. ඒ වගේම කියන්න ඕන බ්ලොග් එකක් කරන්න දන්නේ නැත්තම් බ්ලොග් එකක් කරන ප්‍රොසෙස් එක මෙතන තියෙනවා. ඒ වගේම මතක් කරන්න ඕන මම ඔන්ලයින් බිස්නස් වල ලස්සන ප්‍රොසෙස් එක කියන්නේ. මගේ ලස්සන ප්‍රොසෙස් එකේ පළවෙනි රෙකමෙන්ඩේෂන් එක අනිවාර්යෙන් YouTube channel එකක් කරන්න ඕන. දෙවෙනි රෙකමෙන්ඩේෂන් එක බ්ලොග් එකක් ස්ටාර්ට් කරන්න ඕන. තුන්වෙනි රෙකමෙන්ඩේෂන් එක සෙලින් වලට යන්න ඕන. සෙලින් වල එක concept එක drop shipping. ඒ වගේම concept එකක් KDP. ඒ වගේම concept එකක් Alibaba import process එක කියන්නේ. සෙලින් වලින් පස්සේ social media stable කරන්න ඕන අනිවාර්යෙන්. social media තියෙන ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. තරක තියෙනවා නම් මාත් එක්කන් තරක කරන්න පුළුවන්. social media තියෙනවා නම් ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. social media stable වෙනවත් එක්කම freelancing වලට යන්න ඕන. ඒ වගේම තමන්ගේ brand එක launch කරන්න ඕන. ඒ වගේම 5 upwork වලට එන්න ඕන. 5 upwork වලට එනවා වගේම මේ step එක වෙද්දින් skill නැත්තම් skill develop කරගන්න ඕන. skill අතරට Photoshop, WordPress, video editing, SEO, Excel කියන skill දාගන්න. මේවට unlimited earn කරන්න පුළුවන්. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT හරහා ඔයාලා ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. සරලවම කිව්වොත් මෙන්න මේ දේවල් ඔයා දන්නේ නැත්තම් ඔයාලා ඕනම කෙනෙකුට මෙන්න මේ වීඩියෝ එකේ description එකේ තියෙන discount link එකෙන් ගියොත් අද දවස ඇතුලේ මෙන්න මේ master courses වලට පුළුවන් discount price එකට join වෙන්න. discount price එකට join වෙන්න මේ master courses වලට join වෙද්දී ඔයාලට හම්බ වෙනවා lifetime WhatsApp support එක. ඒ වගේම හම්බ වෙනවා 100% guarantee එකක්. කවුරුත් ඔය guarantee දෙන්නේ නැහැ. මම දෙනවා 100% guarantee එකක්. මේ master course එකක් learn කරලා මේ field එකට ආවොතින් ඔයා එන ෆීල්ඩ් එක ඇතුලේ අනිවාර්යෙන් මම සල්ලි හොයන තැනට ගේනවා. ඕනේ ඔයාගේම කියලා බිස්නස් එකක් ගෙදර ඉඳන් හැන්ඩල් කරන්න නම් මෙන්න තියෙනවා opportunity. දන්නේ නැති දේවල් ටික learn කරන්න, දන්නේ නැති දේවල් ටික learn කරලා එන්න මේ online business process එකට. ඒ වගේම තමයි ඔයාට ගැලපෙන plan එක, ඔයාට ඕන road map එක හදා ගන්න ඕනේ නම් personal training program එක through ඒ opportunity එක තියෙනවා. ඒ වගේම තමයි ලස්සන club එකක් හදලා තියෙනවා. මේ club එකේ හිතා ගන්න බැරි දේවල් දෙනවා. ගිහිල්ලා බලන්න. මෙන්න මේ හැම link එකම මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. ඔයාට ඕන තැනින් පුළුවන් අද start කරන්න. ඒකේ විදිහට මතක් කරනවා දෙවෙනි option එක WordPress වෙද්දී මම තුන්වෙනියට එන්නේ මෙතනට. ඔව්. තුන්වෙනියට මෙතනට එනවා. ඒ වගේම තමයි දවස් 100 ගමනේ 24 වෙනි දවස අද. ලොකුවට කතා කරන්න දෙයක් නැහැ. තුන්වෙනි concept එක ඒ වගේම තමයි 24 වෙනි දවසේ කරන්න ඕන plan එක. මේ වෙද්දින් club එක කතා කරලා තියෙනවා යන්න club එකට. club එකෙන් ගිහිල්ලා ඒ opportunity එක ගන්න. ඒ opportunities දෙන්නේ ඔයාව success කරන්න. ඒ නිසා ඒ opportunities දෙක club එක කතා කරලා තියෙනවා. මම අද කියන්නේ තාමත් ඔයාගේ team page එක start කරලා නැත්නම් කැමති category එකක් තෝරගන්න. මම මෙතනදී focus කරේ USA based වැඩිම sport කැමති sport එක. ඒ කැමති sport එකත් එක්කන් ඔයාගේ team page එක start කරලා ඒ team page එකත් එක්කන් apparel business එක print on demand business එක පටන් ගත්තොත් one shot ඔයා ගොඩ. ඒ වගේම තමයි මම දෙවෙනියට recommend කරේ outfit කියන concept එකත් එක්කන් ඔයාට පුළුවන් වුණොත් ඔයාගේ blog එක start කරන්න. ඔයාගේ blog එක ඇතුළේ ad revenue එක, ඔයාගේ blog එක ඇතුළේ selling income එක, එහෙම නැත්නම් affiliate income එක ගේමක් නැතුවම earn කරන්න පුළුවන් baby. මම හිතනවා මම කීව දේ තේරෙන්නේ නැති. තේරුණා නම් අද කරන්න ඕන වැඩ කරන එක. ප්‍රශ්න තියෙනවා නම් කරන්න ඕන comment කරන එක. ඒ වගේම කියන්නේ නැවතත් දන්නේ නැති දේවල් තියෙනවා නම් කරන්න ඕන මෙන්න මෙතනින් learn කරලා subject එකට එන්න 100% guarantee එකත් එක්කන් ස්පෙෂල් මතක් කරන්න ඕන අද විතරයි මේ master courses වලට discount එක available. ඒකේ විදිහට මතක් කරන ගමන් මම හිතනවා වැඩ කරයි. ඒ වගේම මම හිතනවා වීඩියෝ එක හරහා ලස්සන දෙයක් ඔයා ගන්න ඇති. එහෙම දෙයක් ගත්තා නම් channel එක පොඩ්ඩක් subscribe කරලා අපිත් එක්කන් set වෙලා ඉන්න කියලා ආරාධනා කරන ගමන් අදට ගිහිල්ලා එන්නම්. සියලු දෙනාටම සුබ දවසක්. club එකේදී ආයේ හම්බ වෙමු.